ඔබ මිලදී ගත් ඔබේ අතේ තියෙන සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ ලොතරැයි පතට රුපියල් කෝටි ගණනින් මිලියන ගණනින් ලක්ෂ ගණනින් වාසනාවම තිලින කරන්නයි සූදානම් වෙන්නේ අපි ඒ වෙනුවෙන් ආරම්භ කරන්නේ DLB ලොටරි ෂෝ අද අපි දිනුමැදීම් හයක් එක්ක ඔබට වාසනාව උදා කරනවානේ ඔබ දන්නවා අපි දිනපත අලුත් වෙනවා වෙනස් වෙනවා දිනුම් අවස්ථා වැඩි කරනවා ඒ අතර වාරයේ ළඟ ළඟ එන 28 වෙනිදාට අපි තවත් විශේෂ දිනුමැදීමක් සෝදානම් කරලා තිනෝ වාලම්පුරි නමින් මේ දිනුමැදීමේදී ඔබට රුපියල් ලක්ෂ 20ක් සුපිරි ජය මල්ලට විතරක් හිමි කර ගන්න පුළුවන් ජය අංක තුනකුත් ලග්න සංකේතයකුත් විතරයි ගලපා ගන්න තියෙන්නේ රුපියල් ලක්ෂ 20ක සුපිරි ජය මල්ල හිමි කර ගන්න ජය අංක තුනක් ඔබ නිවැරදිව ගලපා ගත්තොත් රුපියල් ලක්ෂ තෑගි හිතේ හැටියට දිනා ගන්න පුළුවන් සහ තවත් සෙසු තෑගි කන්දරාවක් ඔබට මේ ළඟ එන 28 වෙනිදාට හිමි කර ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වැඩි වැඩියෙන් වාලම්පුරි ලොතරැයිපත් මිලදී ගන්න. ඒ වගේම තමයි අපි දන්නවා ඔබ ලොතරැයිපත් මිලදී ගනිද්දී එකක් දෙකක් නෙවෙයි ඊට වඩා වැඩි ප්‍රමාණයක් මිලදී ගන්න සෑම විටම උත්සාහ කරනවා. ඔබ ලොතරැයිපත් 50කට වඩා වැඩි ප්‍රමාණයක් මිලදී ගන්නවා නම් මේ ලොතරැයිපත් ඔබ ඉන්න තැනකටම ගෙනවිත් බහර දෙන්න අපි සියලු කටයුතු සූදානම් කරනවා. ඒ වෙනුවෙන් තිරේ දිසුන මෙන්න මේ දුරකථන අංකවලට ඔබට ඇමතුම් ලබා ගන්න පුළුවන් මෙන්න ඒ දුරකථන අංක 011435093 011462428415. ඉතින් එහෙමනම් අපි දැන් සෝදානම් වෙන්නේ වැඩි වැඩියෙන් රටටම වාසනාව තිරණය කරන්න. ඒ වෙනුවෙන් ආරම්භ කරන්නේ DLB ලොටරි ෂෝ. මේ අද අධීක්ෂණ මණ්ඩලය ප්‍රථමයෙන් මුදල් අමාත්‍යාංශයේ අතිරේක අධ්‍යක්ෂ ජනරාල් හිමාලි පුල්ලපෙරුම මහත්මිය දෙවනුව කොළඹ මධ්‍යම එක සහකාර පොලිස් අධිකාරී කේ.ජී. කමල් කිරියල්ල මහතා අවසන් වශයෙන් ජාතික විගණන කාර්යාලයේ සහකාර විගණන නිලධාරී පී.ඩබ්ලිව්.එස්.එම්. කුමාරි මහත්මිය වාසනාවේ ජයග්‍රහණයම බලාපොරොත්තු වෙනින්න ඔබ වෙනුවෙන් සත් දිනම ඔබට කෝටිපති වරම් හිමි කර දෙන අද කෝටිපති එක්ක මේ හමු වෙන්නේ ජයග්‍රාහී 1700 වන දිනුම් ඇදීමේ වාරේ. ජය අංක 4ක් ඉංග්‍රීසි අක්ෂරයත් එක්ක ඔබට හිමිවන වාසනාව වෙනුවෙන් රැගෙනවි තිබෙන සුපිරි ජය මල්ලේ වටිනාකමයි මේ රුපියල් 6,13,99,711ක්. ඒ අති දවන්ත සුපිරි ජයමලත් එක්ක අදත් ඔබට සුපුරුදු විදියට රුපියල් 10,00,000 දක්වා දිවෙන සසු ත්‍යාග මුදල් සියල්ලම දිනා ගැනීමට අවස්ථාව තිබෙනවා. ඒ වෙනුවෙන් ජය අංක 4 අපි පළමු යන්ත්‍රයෙන් තෝරා ගන්නෙ. මෙන්න අද කෝටිපති එක්ක ඔබට වාසනාව ගෙනෙන පළමු ජයග්‍රාහී අංකය අංක 29. දැන් අපි තෝරා ගන්නවා දෙවන ජයග්‍රාහී අංකය. දෙවන අංකය අංක 27. අපි තව ජය අංක දෙකක් ඔබගේ වාසනාවත් එක්ක ගලපා ගත යුතුයි. මෙන්න තෙවන ජයග්‍රාහී අංකය අංක 20. අංක 29, අංක 27, අංක 20 බලමු ඔබට අවසානයේට වාසනාව ගෙනෙන ජයග්‍රාහී අංකය කුමක් වේවිද කියලා. ඒ අංක 67. දැන් තෝරා ගන්නවා ඔබව සුපිරි ජයමාල්ල කරා රැගෙන යන ඉංග්‍රීසි අක්ෂරය. ඔබට වාසනාව ගෙනෙන ඉංග්‍රීසි අක්ෂරය C අක්ෂරය. මේ සියලුම තොරතුරු යොමු කරන විධිමත් අධීක්ෂණ මඩුල්ල වෙතට ඔවුන්ගේ අධීක්ෂණ අනුමැතිය ලබා ගැනීම සඳහා අධීක්ෂණ මඩුල්ලේ තිදෙනාගේම අනුමැතිය අපිට හිමුණා. බලමු අද කොහමද අද කෝටිපති එක්ක ඔබට වාසනාව උදා වෙලා තියෙන්නේ කියලා. බොහොම සතුටින් දැන් දුනා අද ලක්ෂපති ජයග්‍රහකින් බිහි වෙලා තිබෙන මෙතකත්පත් අලවි කළ මේ අලවි නියෝජිත මහත්ම මහත්මීන් වන්නේ SMM රත්නායක මහතා වේරහැර, AP සැම්සන් මුනිතුංග මහතා උනම්බුව ගම්පොළ, B සුනිල් ශාන්ත මහතා දංකොටුව, AAV කුමාර මහතා වේලියෝයි බලංකොට,
එවැගේම MP කුමාර මහතා ජායල ඉදිපිටිය ප්‍රදේශයෙන්. ඒ අනුව අද ඔබ අතරේ බෙදා හදා දුන් මුළු මුදල් සම්භාරයේ වටිනාකමයි මේ. රුපියල් 38,18,820ක මුදලක්. හෙට දවසේදී අද කෝටිපති ටිකට්පත් වැඩි වැඩියෙන් නිදි ගන්න කියලා අපිට ඇරින් කරනවා. මොකද හෙට දවසේදී දිනා ගන්න තිබෙන සුපිරි ජයමල්ල තවත් ඉහළ ගිහින් තිබෙනවා. ඒ වටිනාකම රුපියල් 6,14,96,055ක්. ජයග්‍රහයන්ක හතරත් ලග්න සංකේතයත් ඔබේ ජීවිතය වෙනස් කරන වෙලාවයි මේ. මේ වාසනාවේ සුබ ලකුණ ලග්න වාසනාව ජයග්‍රහකින් බිහි කරන වෙලාව. මේ ඔබට වාසනාව උදා කරන ලග්න වාසනාව 3586 වන දිනුම් ඇදීමේ වාරය. අද දවසේ ඔබ ලග්න වාසනාවෙන් දිනා ගන්නා සුපිරි ධන යෝගයයි මේ. එහි වටිනාකම රුපියල් 24,76,417ක්. ලක්ෂ 5 දක්වා සෙසු ධන යෝගත් වැඩිම වාසනාවන්තින් පිරිසක් බිහි කරන්නත් සූදානම් ලග්න වාසනාව දිනුම් ඇදීම ආරම්භ කරන්න. හොඳින් මිශ්‍රණ පන්දු අතරින් ජයග්‍රහී අංක 4ක් අපි මුලින්ම තෝරා ගන්නවා. යන්ත්‍රය තෝරන පළමු අංකය අංක 32. පළමු අංකය අංක 32. සූදානම් දෙවන ජයග්‍රහී අංකය තෝරා ගන්න. දෙවන අංකය අංක 24. පළමු අංකය අංක 32 දෙවන අංකය අංක 24 බලමු තුන්වන අංකය කුමක් වේවිද කියලා. තුන්වන අංකය අංක 21. ජයග්‍රහී අංක 3ක් තෝරාගෙන අවසන්. අවසාන ජයග්‍රහී අංකය දැන් අපි තෝරා ගන්නවා. අවසන් අංකය අංක 56. ජයග්‍රහී අංක 4 තෝරාගෙන අවසන්. සුපිරි ධන යෝගය ඔබට ළඟා කරන වාසනාවන්ත ලග්න සංකේතය මේ යන්ත්‍රයෙන් දැන් තෝරා ගන්නවා. හොඳින් මිශ්‍රණ ලග්න 12 අතුරින් බලමු ඔබට වාසනාව ගෙනෙන ලග්න සංකේතය කුමක් වේවිද කියලා. අද ඔබට වාසනාව ගෙනෙන්නේ වෘෂභ ලග්නයෙන්. ලග්න වාසනාව නිල ප්‍රතිඵල ලේඛනය වෙනුවෙන් අධීක්ෂණ මණ්ඩලයේ නිල අනුමැතිය ලැබෙන අවස්ථාව. අධීක්ෂණ මණ්ඩලයේ අනුමැතිය අපිට ලැබෙනවා. බලමු ලග්න වාසනාව ලක්ෂ 5 වාසනාවන්තයින් වෙනුවෙන් වාසනාවන්ත ලොතරැයිපත් අලෙවි කරන අලෙවි නියෝජිත මහත්ම මහත්මීන් කවුද කියලා. ආර් ඒ අජිත් රණසිංහ මහතා කටුගස්තොට, ඒ එස් චන්ද්‍රිකා දිසානායක මහත්මිය හේන්පිටමුල්ල යක්කල. ඒ අනුවත් දවසේ ලග්න වාසනාවෙන් බෙදා දෙන මුළු තෑගි මුදලේ වටිනාකම 4,000 රුපියල් 88,50,860ක් ලෙසින් හෙට දිනා ගන්නා ලග්න වාසනාව සුපිරි ධන යෝගය තවත් වැඩි වෙනවා. එහි වටිනාකම රුපියල් 26,48,796ක්. ලොතරැයි ලොවේ පෙරලිකාරයා සුපර් බෝල් ලොතරැයි පතත් එක්ක අපි ඔබට වාසනාව උදා කරන්නයි සූදානම් වෙන්නේ. ඒ වෙනුවෙන් ආරම්භ කරන්නේ 1,874 වෙනි වාසනාවන්ත දිනුම් ඇදීමේ වාරය. අද සුපිරි ජයමල්ල විතරක් රුපියල් කෝටි 7 ඉක්ම වූ අති දැවන්ත ජයමල්ලක් මෙනෙහි නියම වටිනාකම රුපියල් 7,68,86,620ක්. සුපිරි ජයමල්ලට උත්සාහ කරන අතරේ ලක්ෂ 10 ලක්ෂ ඇතුළුව තවත් සෙසු තෑගි කන්දරාවක් වෙනුවෙන් ඔබට වාසනාව උදා කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වෙනුවෙන් අපි පළමු යන්ත්‍රයෙන් ජය අංක 4කුත් දෙවනුව ඉංග්‍රීසි අක්ෂරයකුත් ගලපා ගන්නයි ලෑස්තිය. මේ යන්ත්‍රයේ තෝරා දෙන අද දවසේ පළමු ජය අංකය අංක 48. අපි මේ ආකාරයෙන්ම තවත් ජය අංක 3ක් තෝරගන්නවා ඔබේ වාසනාව වෙනුවෙන්. මේ දෙවන වාසනාවන්ත අංකය අංක 25. අපි අවසන් ජය අංක 2යි දැන් තෝරා ගන්නේ. මේ තුන්වන ජය අංකය අංක 74. බලමු අවසන් ජය අංකයත් ඔබේ ලොතරැයි පතේ සඳහන් අංකයම වේවිද කියලා. අද ජය අංක 7 අවසන් වශයෙන් ඔබට වාසනාව උදා කරනවා. අපි දැන් දෙවෙනි යන්ත්‍රයට යමු. වෙන මේ යන්ත්‍රෙන් අපි ඉංග්‍රීසි අක්ෂරයක් ගලපා ගනිමු ඔබේ වාසනාව තහවුරු කිරීම වෙනුවෙන්. අද ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය V.
විවාසනාවන්ත තොරතුරු අපි අධීක්ෂණ මණ්ඩලයට යොමු කරනවා. ඒ අධීක්ෂණයෙන් අනතුරුව අපිට රටට හඳුන්වා දෙන්න පුළුවන් අද සුපර් බෝල් දිනුම් මැදීමත් එක්ක රට පුරා බිහිවෙන වාසනාවන්තයින් කවුරුන්ද කියලා. මෙන්න ඒ වාසනාවන්තයින් රුපියල් ලක්ෂය බැගින් හිමි කරගන්න වාසනාවන්තයින් බිහිවෙන මේ වාසනාවන්ත ලොතරැයි පත් අලෙවි කරනවා කොළඹ 13 ජම්පටා විද්‍යාල විනියෝජිත PVDD පරණ විතාන මහත්මිය, මාතලේ මඩවල උල්පතල විනියෝජිත HM හේමලතා විජේසිංහ මහත්මිය, මන්නාරම පී ජේසුදාස රසන් මහතා, මඩකලපුව බෙලිපාරාල විනියෝජිත පී ප්‍රතිපන් මහතා බලමු තවත් වාසනාවන්තින් බිහි වෙනවද කියලා. වැල්ලම නගරයේ අලි විනියෝජිත HPS රණසිංහ මහතා වගේම මීගහවත්ත GA සුමිත් ජගත් චන්ද්‍ර මහතාත් ලක්ෂපති වාසනාවන්තින් බිහි කරනවා. එයානම් අද දවසේ අපි සුපර් බෝල් එක රට පුරා බෙදා දෙන සමස්ත තෑගි මුදලේ වටිනාකමයි මේ මතක් කරන්නේ රුපියල් 28,83,480ක්. ඔබ දන්නවා මීළඟ සුපිරි ජයමල්ල තව තව ඉදිරියට ගිය අති දවැන්ත ජයමල්ලක්. මෙන්න එහි නියම වටිනාකම රුපියල් 7,70,30,546ක්. දැන් අපේ සූදානම පායන හිරුමෙන් විශ්වාස ශනිදාවෙන් ලක්ෂ ගණනින් කෝටි ගණනින් ඔබට වාසනාව උදා කරන්න. මේ ඔබ වෙනුවෙන් ආරම්භ කරන ශනිදා 4035 වන දිනුම් ඇදීමේ වාරයේ ඊට අදාළ ඔබ දිනා ගන්නා අද දවසේ ශනිදා සුපිරි ජයමල්ල රුපියල් 7,87,87,690ක්. ඒ කෝටි ගණනක සුපිරි ජයමල්ලට අමතරව රුපියල් 100,000 තෑගි 10,00,000 තෑගි සමගින් අනෙකුත් සෙසු තෑගි ඔබට අදත් ලබා දෙන්න සූදානම් දිනුම් ඇදීම ක්‍රියාත්මක කරන්න. ඔබට වාසනාව ගෙනෙන පළමු අංකය අංක 39. පළමු අංකය අංක 39. සූදානම් දෙවන ජයග්‍රහී අංකය තෝරා ගන්න. බලමු කුමක් වේවිද කියලා. දෙවන අංකය අංක 72. පළමු අංකය අංක 39. දෙවන අංකය අංක 72. තුන්වන අංකය කුමක් වේවිද කියලා දැන් අපි බලමු. තුන්වන අංකය අංක 28. ජයග්‍රහී අංක 3ක් තෝරාගෙන අවසන්. අවසන් ජයග්‍රහී අංකයයි දැන් අපි තෝරා ගන්න. අවසන් අංකය අංක 27. හොඳයි. ඒ අති විශාල සුපිරි ජයමල්ල ඔබට ලබා දෙන්න සූදානම් ඉංග්‍රීසි අක්ෂරය මේ යන්ත්‍රයෙන් තෝරා ගන්න. හොඳින් මිශ්‍රණ පන්දු අතරින් බලමු ඔබට වාසනාව ගෙනෙන ඉංග්‍රීසි අක්ෂරය කුමක්ද කියලා. ඔබට වාසනාව ගෙනෙන්නේ ඊ අක්ෂරයෙන්. මේ සියලුම තොරතුරු විධිමත් අධීක්ෂණ මණ්ඩලයේ නිල අනුමැතියට ඉදිරිපත් කරනවා. ඉන් අනතුරු අපි ඔබට කියන්නම් ශනිදා වාසනාවන්තයින් වෙනුවෙන් වාසනාවන්ත ලොතරැයිපත් අලෙවි කළ අලෙවි නියෝජිත මහත්ම මහත්මීන් කවුද කියලා. අධීක්ෂණ මණ්ඩලයේ අනුමැතිය අපිට ලැබෙනවා. ඒ අනුව රුපියල් 100,000 වාසනාවන්තයින් වෙනුවෙන් වාසනාවන්ත ලොතරැයිපත් අලෙවි කරන්නේ UW ඉන්ද්‍රා පියසේලි මහත්මිය දොඩන්දුව, OP ජයතිලක මහතා බෙලියත්ත, GH නවීන්ද්‍ර මහතා මනම්පිටිය නගරය, යාපා බණ්ඩාර මහතා කුරුවිට. එවිතරක්ද බලමු තවත් වාසනාවන්තින් බිහි වෙනවද කියලා ශනිදාවෙන්. ඔව්, ඉතාමත් සතුටින් අපි ඔබට දැනුම් දෙනවා ඔබ අතරින් ලක්ෂ 10ක් දිනු වාසනාවන්තයෙකෝ වාසනාවන්තියක් බිහි වෙනවා. මේ වාසනාවන්ත ලොතරැයි පත අලෙවි කරන්නේ RDUK රණසිංහ මහතා මහනුවර. ඒ අනුව ඒ වාසනාවන්තයා සමගින් අද දවසේ ශනිදාවෙන් බෙදා දෙන මුළු තෑගි මුදලේ වටිනාකම රුපියල් 45,71,300ක්. හෙට ඔබ දිනා ගන්නා ශනිදා සුපිරි ජයමල්ල තවත් වැඩි වෙලා එහි වටිනාකම සටහන් වෙනවා රුපියල් 7,89,21,211ක් ලෙසින්. ඔබගේ කෝටියක් වටින හීන දිනවන වෙලාවයි මේ. එවෙනුවෙන් එකතු වෙන අපිත් එක්ක මේ ආරම්භ කරන්නේ ඔබගේ සිහින වලටත් වඩා ඉහළින් ඔබ වසවා තබන කප්රුකලතරයේ ජයග්‍රහී 1050 වන දිනුම් ඇදීමේ වාරය. මෙන්න මුළු රටක් බලාපොරොත්තු රඳවාගෙන සිටින අති දවන්ත සුපිරි කෝටිපති ජයමල්ලේ වටිනාකම රුපියල් 26,70,09,323ක්.
අපේ ඒ සුපිරි කෝටිපති ජයමල්ලෙන් නවතින්නේ නැහැ. ඔබට රුපියල් කෝටියේ ලක්ෂ 50 දස ලක්ෂයේ ලක්ෂය ඇතුළු තවත් ත්‍යාග රසක් තිබෙනවා දිනා ගන්නට අපි ඔබට ජය ප්‍රාර්ථනා කරගෙන එවෙනුවෙන් ජය අංක 4 පළමුවෙන්ම ඔබගේ වාසනාවත් එක්ක ගලපා ගන්නවා. මෙන්න අද කප්රුකත් එක්ක ඔබට වාසනාව ගෙනෙන පළමු ජය අංකය අංක 74. අපි දෙවන ජය අංකය වෙනුවෙන් තවත් ඉදිරියටම යන්නේ. මෙන්න ඔබට වාසනාව ගෙනෙන දෙවන ජයග්‍රාහී අංකය අංක 40. අංක 74 අංක 40 බලමු ඔබට තෙවනුවට වාසනාව ගෙනෙන ජය අංකය කොමක් වේවිද කියලා. තෙවන අංකය අංක 29. ඔබ රුපියල් 10 ලක්ෂය කරා රැගෙන යන අවසන් ජයග්‍රාහී අංකයයි දැන් තෝරා ගන්න. අවසන් අංකය අංක 30. දැන් අපි යමු වෙනවා දෙවන යන්ත්‍රයේ වෙතට ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය තෝරා ගැනීම සඳහා. අද ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය L අක්ෂරය. දැන් තෝරා ගන්නවා ඔබ සුපිරි කෝටිපති ජයමාල කරා රැගෙන යන සුපිරි අංකය. ඔබගේ ජය තහවුරු කරන සුපිරි අංකය අංක 27. විධිමත් අධීක්ෂණ මණ්ඩලයේ අනුමැතිය ලැබීමෙන් අනතුරුව කියන්න සූදානම් කප්රුකත් එක්ක කොහොමද ඔබට වාසනාව උදා වෙලා තියෙන්නේ කියලා විධිමත් අධීක්ෂණ මණ්ඩලයේ අනුමැතිය අපිට දැන් හිමුණා. එහෙමනම් අපි කියනවා දැන් ඔබට ඔබගේ වාසනාවේ තොරතුරු. ඔබ බොහොම සතුටින් දැනුම් දුනා අද ලක්ෂපති ජයග්‍රහකින් රසක් දී වෙලා තිබෙනවා. එමෙටකටපත් අලවි කරන්නේ BJA පුෂ්ප කුමාර මහතා මිනුවන්ගොඩ, MN උපුල් කුමාර සිංහ මහතා රක්වාන, AR මාලනී ජයසිංහ මහත්මිය වැලිහිඳ හන්දිය දෙනිපිටිය, M අයෂා මිගෙල් පෙරේරා මහත්මිය ගම්පොල තවත් ජයග්‍රහකින් ඉන්නවද කියලා බලමු. ඔව්. එමෙටකටපත් අලවි කර දෙනවා SMM රත්නායක මහතා වේර හැර ප්‍රදේශෙන්. එපමණද අද ජයග්‍රහකෙයි. නැහිතවතුනි ඔබ අතරින් රුපියල් 10 ලක්ෂයකට හිමිකම් කියන ජයග්‍රාහකෙක් හෝ ජයග්‍රාහිකාවක් බිහි වී තිබෙනවා. එම ටිකට් පත අලවි කරන්නේ පුත්තලම අලවි නියෝජිත KW සරත් මහතා. ඒ අනුව අද කප්පු ලොතරැයියෙන් ඔබට හිමිවන මුළු මුදල් සම්භාරයේ වටිනාකමයි මේ. රුපියල් 45,18,060ක මුදලක්. හෙට දවසේදී කප්පුක ටිකට් පත් වැඩි වැඩියෙන් මිලදී ගන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. මොකද හෙට දවසේදී ඔබ වෙනුවෙන් රැගෙන එන සුපිරි කෝටිපති ජයමල්ල තවත් ඉහළට යනවා. ඒ වටිනාකම රුපියල් 26,72,75,477ක්. ඔබට උරුම ජයක් ජයෝදා දිනුම් ලැබීමත් එක්ක සුපිරි ජයමල්ලට විතරක් රුපියල් කෝටි 3 ඉක්ම වූ දැවැන්ත ජයමල්ලක් හිමි කර දෙන්නයි සූදානම් වෙන්නේ. අපි ඒ වෙනුවෙන් ආරම්භ කරන්නේ ජයෝදාවේ 1859 වෙනි දිනුම් ඇදීමේ වාරය. මම කියවනේ සුපිරි ජයමල්ල විතරක් රුපියල් කෝටි 3 ඉක්ම වූ අති දැවැන්ත ජයමල්ලක්. මෙන්න එහි නියම වටිනාකම රුපියල් 3,59,25,900ක්. රුපියල් කෝටි 3 ඉක්මවා ගිය දැවැන්ත සුපිරි ජයමල්ලට අමතරව රුපියල් 10,50,000 ඇතුළු තවත් සෙසු තැගි කන්දරාවක් ඔබට හිමි කර ගන්න පුළුවන්. ඒ වෙනුවෙන් අපි පළමු යන්ත්‍රයෙන් ජය අංක 4ක් ගලපා ගන්නවා. අද ඔබට වාසනාව ගෙනෙන පළමු ජය අංකය අංක 61. මේ ආකාරයෙන්ම අපි තවත් ජය අංක 3ක් තෝරා ගන්නයි සූදානම් වෙන්නේ. මේ යන්ත්‍රයේ තෝරා දෙන දෙවන වාසනාවන්ත අංකය අංක 8. අපි දැන් අවසන් ජය අංක 2යි ගලපා ගන්නෙ. මේ තුන්වන වාසනාවන්ත අංකය අංක 58. අවසන් ජය අංකය අපි බලමු ඔබේ ලොතරැයි පතේ සඳහන් ජය අංකමද කියලා. මේ අවසන් ජය අංකය අංක 16. අපි දෙවෙනි යන්ත්‍රයෙන් ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරයක් ගලපා ගන්නවා. රුපියල් කෝටි 3 ඉක්ම වූ දැවැන්ත ජයමල්ලට හිමිකම් කියන නම් මේ ඉංග්‍රීසි අක්ෂරයත් නිවැරදිව ගැලපිය යුතුයි.
अद जयग्राही इंग्रीसी अक्षरय जे මේ තෝරා ගැනීම එක අද ඔබ වාසනාවන්ත වෙන්නේ මොන ආකාරයටද අපි අධීක්ෂණ මණ්ඩලයේ අධීක්ෂණයෙන් අනතුරුව රට පුරා විහිවෙන වාසනාවන්තයින් ගැන විස්තර රටට කියනවා දැන් බලමු අද කොහොමද ඔබ වාසනාවන්ත වෙන්නේ කියලා මේ රුපියල් 50000 බැගින් හිමි කරගන්නා වාසනාවන්ත ලොතරැයි පත් අලෙවි කරන අලෙවි නියෝජිත මහත්ම මහත්මීන් බලංගොඩ අලෙවි නියෝජිත PH චන්ද්‍රපාල මහතා අනුරාධපුර අලෙවි නියෝජිත KGS වික්‍රමසිංහ මහත්මිය තලවකැලේ නගරයේ අලෙවි නියෝජිත DDN පෙරේරා මහතා එයනෝ අද දවසේ අපි ජයෝදාවත් එක්ක ඔබ අතර බෙදා දෙන සමස්ත ටැග් මුදලේ වටිනාකමයි මේ මතක් කරන්නේ රුපියල් 1,68,720ක් ඔබ දන්නවා මේ ළඟ සුපිරි ජයමල්ල තව තව ඉදිරියට ගිය අති දවන්ත ජයමල්ලක් වැඩි වැඩියෙන් ජයෝදාලතරේ පත් මිලදී ගන්න මේ සුපිරි ජයමල්ල ඔබ සතු කරගන්න මෙන්න හිලියම වටිනාකම රුපියල් 3,60,23,112ක් හෙට දවස ගැන ඔබේ හිතේ තියෙන බලාපොරොත්තුත් එක්ක වැඩි වැඩියෙන් සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ ලොතරැයි පත් මිලදී අරගෙන ඔබේ වාසනාව වෙනුවෙන් උත්සාහ කරන අපි හෙටත් රාත්‍රී 9ට බොමුණ ගහනවා මේ DLB ලොටරි ෂෝ Thank you.